Welcome to email channel. Brand name misuse. Brand name misuse කරපු item එකක් eBay එකෙන් අයින් වෙච්ච item එකක්. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් bliss කරන්න යන්න එපා. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ item තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න. zero remove යටතේ subject එක mention කරලා එතකොට බොහොම පහසුයි බෙදා ගන්න කෙනෙක් එක්ක කෙනෙක් කියන්නේ මේ community එකත් එක්කම ඒක නොකර ඉන්න. ඉතින් risk එක තමයි අපි අඩු කරන්න try කරන්න හැම වෙලේම. ඉතින් බොහොම ස්තුතියි වෙන හැම කෙනෙක්ටම මේව බෙදා ගන්න ඕනේ. ඊට අමතරව anthonym.com website එකෙත් මේව mention කරලා තියෙනවා. We have removed your listing because it didn't follow our bureau brand name misuse policy. You may not use brand names in your listing if the product isn't manufactured by or compatible with the brand. brand එක ඒගොල්ලන් නෙමෙයි නා. ඒක නමවත් use කරන්න බෑ ඒගොල්ලන්ගේ නෙමෙයි නා. ඉතින් මේක inform කරලා තියෙන your listing was reported by Gurian Brothers Inc. for using their brand name inappropriately. එක use කරලා තියෙන ඒගොල්ලන්ගේ email address එකක් දාලා තියෙන. ඉතින් මම encourage කරන්නේ හැම වෙලේම ඒකට කතා කරන්න, ලියන්න, ලියලා කියන්න, apologize කරන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ටිකක් අපැහැදිලි. හැබැයි title එක මට අවශ්‍ය වුණා. New Gurian Bros. ඒ කියන්නේ ඒක තමයි ඒගොල්ලන්ගේ brand name එක තමයි use කරලා තියෙන්නේ. Black Panther, Animal Farm, Trucker, Mish, snapback, baseball cap ඒ විදිහට තමයි දාලා තියෙන්නේ. හැබැයි baseball cap එකේ තියෙන්නේ Stormtrooper එකේ image එකක්. Star Wars වල. ඉතින් හැබැයි ඒකට නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ Gurian Brothers Gurian Brothers කියන නම use කරපු නිසා ඉතින් brand name use කරන්න එපා. හැම වෙලේම මේ වගේ තියෙනකොට පොඩක් check කරන්න Google එකේ මම හැම වෙලේම කියන්නේ ඒකයි. check කරලා බලුවා නම් මේක හොයාගන්න ගොඩක් හැකියාව තියෙනවා. Right, don't try this at list එකට දාගෙන try කරන්න යන්න එපා. බොහොම ස්තුතියි විශ්වාස කරලා බලුවට. Good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ PayPal hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට යන අපේ channel. Now the very best. Bring motor Sri Lanka. Happy selling.